ඉතින් ආයුබෝවන් සිත් දෙනාටම ගීතිකා ඇල්බම් එකෙන් මගේ කලින් පෝස්ට් එකේ ඉදිරිපත් කරපු ඒ ජානෙවෝ කේසේ ලෝගත ජින්ගේ ප්‍යාරකෝ ප්‍යාර මිලා කියන ගීතේ 1952 වර්ෂයේ මට මතක හැටියට පයාසී සිංහල තේරුම පිපාසය කියන චිත්‍රපටියෙන් තෝරගත්ත ගීතයක් මං කුවා කලින් පෝස්ට් එකේ ගීතේ ඉදිරිපත් කරද්දී මේ චිත්‍රපටිය ඉන්දියානු සිනමා ඉතිහාසය තුළ සියලු යුගවල නිර්මාණ පොදු අරන් විශිෂ්ට නිර්මාණ ගොන්න ගැන කතා කරනකොට අන්නේ කුලකයට වැටෙනවයි කියලා විචාරකයන් විසින් සඳහන් කරපු නිර්මාණයක්. ඉතින් මේක ඉන්දියානු සිනමාවේ ගැන දන්න අය මේ පයාසය කියන චිත්‍රපටිය පූර්වාදර්ශ නිර්මාණ කරන්න පූර්වාදර්ශ චිත්‍රපටියක් විදිහට ඉදිරිපත් කරලා තියෙන චිත්‍රපටියක්. මේ චිත්‍රපටිය නිර්මාණය කළේ ඉන්දියානු සිනමා කර්මාන්තයේ ගොඩනැගෙන යුගයේදී ඉදිරියෙන්ම හිටිය ඔය මම කලින් සඳහන් කරා රාජ් කපූර්, දිලීප් කුමාර්, දේවානන්ද ඔවුන්ගේ සමකාලීනයෙක් වෙච්ච ගුරුදත් කියන ප්‍රතිභාපූර්ණ විශිෂ්ට මුලින්ම රංගන ශිල්පිය, පසුව චිත්‍රපටි කතා දෙබස් තිර රචනය, පසුව අධ්‍යක්ෂණය නිෂ්පාදනය මේ හැම ක්ෂේත්‍රයකටම ගිය කෙනෙක්. ඉතින් ගුරුදත් කියන මේ ඔහුගේ තමයි මේ නිර්මාණය, ඒ නිෂ්පාදනය, අධ්‍යක්ෂණය. මේ ගීතය ගැන කල්පනා කරොත් මේ ගීතය පද රචනය සහීර් ලුධියානි කියන අර ಭಾರತೀಯ මහා කවියෙක් තමයි මේකේ පද රචනාව කරන්නේ. මේ ගීතය එතකොට සංගීතය සපයනවා සත්‍යදේව බර්මන් නැත්නම් SD බර්මන් කියන විශිෂ්ට සංගීතඥ. මම අර කලින් වීඩියෝ එකදී සංගීතඥයන් ගීත රචකයන් ගැන කතා කරනකොට ඔවුන්ගේ කුලකේ ඉහළම ඉදිරිම පෙළ ඉන්න ගීත රචකයන් කෙක් සහ සංගීතඥයෙක් තමයි මේ ගීතයට ජීවේ දෙන්නේ. ඉතින් ඒ වගේම මේ ගීතය ගායනා කරන්නේ හේමන්ත් මුකර්ජී කියන ඒ මහා ඒ අර උසස්ම ගායන ශිල්පීන් ගැන අපි කතා කරා. ඒ කුලකේ පෙනී සිටින, ඒ කුලකේ නියෝජනය කරන කෙනෙක් හේමන්ත් මුකර්ජී කුමාර් කියන ඒ පැරණි ගායන ශිල්පියාණන් විසින් තමයි මේ ගීතය ගායනා කරන්නේ. ඉතින් ඔහුගේ සෞම්‍ය කටහඬකින් ගායනා කරන මේ සුන්දර ගීතය මම මේ වීඩියෝ පෝස්ට් දෙකටම පෙර එකටත් මේකටත් මම මේ ගීතය මම අපේ බ්ලොසම්ස් ෆැමිලි YouTube channel එකට අප්ලෝඩ් කරලා තියෙනවා. මේ ගීතය මෙන්න මේ දෙකේම YouTube channel link එක දීලා තියෙනවා. ගීතේ link එක ඔබට ගීතයට ගිහින් බලන්න පුළුවන්. ඒ වගේම ප්‍යාසා කියන චිත්‍රපටියත් මම මේ ගීතේ මේ වීඩියෝ පෝස්ට් දෙකට මම link කරලා තියෙනවා. ඉතින් මම මේ උත්සාහ කරන්නේ ගීතය ගැන විග්‍රහය කරන්න. එතකොට විග්‍රහයට යන්න ඉස්සෙල්ලා අපි චිත්‍රපටියේ පසුබිම ගැන බොහොම කෙටියෙන් සලකා බලමු. මේ චිත්‍රපටියේ ගුරුදත් කියන සිනමා නිර්මාණකරුවම තමයි ප්‍රධාන චරිතය ඉදිරිපත් කරන්නේ. ඔහු චිත්‍රපටියේ ආකාරයට ඔහු පළමුව අධ්‍යාපනය ලැබෙන ශිෂ්‍යෙක්, මානවකෙක්. ඉතින් ඒ ශිෂ්‍යයා තමන්ගේ ඔහු ඉතා දක්ෂ ශිෂ්‍යෙ. නමුත් පවතින යුගයේ තියෙන පවතින සමාජ ක්‍රමයේ තියෙන අඩුපාඩු නිසා ඔහුට ඔහුගේ අධ්‍යාපනය සාර්ථකව නිම කරන්න ලැබෙන්නේ නැහැ මිල මුදල් වල අගහිඟකම් නිසා. ඉතින් නමුත් ඔහුගේ දක්ෂතාවයන් සමග ඔහුගේ පාසල් ගමන නවතිනවා. ඔහුගේ පාසලේ ඔහුගේ පන්තියේ හිටිය සමකාලීන තැනැත්තියක් ඒ චරිතයට පණපුවන්නේ මාලා සිං කියන රංගන ශිල්පිනිය, කෘතහස්ත රංගන ශිල්පිනිය. ඇයත් සමග ඔහුගේ ඔවුන්ගේ හිත්වල තියෙනවා පෙන් සම්බන්ධතාවයක් ආරම්භ කරන්න චේතනාව, ඒ බඳු හැඟීම් තියෙනවා. නමුත් ඔහුගේ අධ්‍යාපනය කඩාකප්පල් වීම නිසා ඒ ඒවා කරගන්න ලැබෙන්නේ නැහැ. ඒ පන්තියම නැත්තම් එහිම තවත් පුද්ගලෙක් ඔහුට ධනය තියෙනවා. ඉතින් ඔහුට අධ්‍යාපනයෙන් ගැටලුවක් නැහැ, අධ්‍යාපනය ලැබීමේ ලොකු අවශ්‍යතාවයක් නැහැ. ඔහුට දේපල තියෙනවා. ඉතින් ඔහු පසුව මුද්‍රණ ශිල්පේ නැත්තම් ඒ කලාකෘති ග්‍රන්ථ මුද්‍රණකරුවෙකුගේ නැත්තම් පොත් ප්‍රකාශකයෙක් විදිහට ලොකු ව්‍යාපාරයක හිමිකරුවෙක් විදිහට පෙනී සිටිනවා මේ ඔහුගේ මේ ගුරුදත්ගේ මේ සමකාලීන මිතුරා. ඉතින් ඔහුගේ ධනය පාවිච්චි කරලා, දේපල පාවිච්චි කරලා ඔහු පන්තියේ හිටිය මේ ඔවුන්ගේ පන්තියේ හිටිය මේ සුන්දර ගැහැණු ළමයා මාලා සිං ඔහු විවාහ කරගන්නවා. ඉතින් ගුරුදත් ජීවිතයේ යම්කිසි පරාජයකට ලක් වෙලා, පසුබෑමට ලක් වෙලා
බොහොම කනගාටුදායක ජීවිතයක් ගත කරන්නේ. ඉතින් ඔහුට සුදුසු රැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඔහුගේ තරුණ විය ගෙවිලා යන්නේ බොහොම අසීරුකම් මැද්දේ. ඒ වගේම ඔහුගේ පවුලේ ඉතුරු වෙලා ඉන්න අයත් ඔහුගේ දෙමව්පියන් නැහැ. ඉතින් ඔහුට සලකන්නේ ඉන්නේ, ඔහු ගැන බලාගන්නේ ඉන්නේ ඔහුගේ සහෝදරය සහ ඔහුගේ බිරිඳ. ඔවුන් ඔහුට නොයෙක් වෙනස්කම් කරනවා. ඔහුට නිවසේ රැඳී සිටීමත් ගැටලුවක් වෙනවා. ඉතින් ඒ නිසා ඔහු නිවසින් පිට වෙලා අතන මෙතන සැරිසරන පුද්ගලයෙක් බවට පත් වෙනවා. නමුත් ඔහු වැරදි ක්‍රියාවලට කිසි විටක යොමු වෙන්නේ නැහැ. ඔහුගේ තිබෙන ඒ ක්වලිටි එක පවත්වගෙන ඔහු දුෂ්කරව, ඔහුට මුදල් නැති වුණත්, ආර්ථිකව රැකියාවක් නැති වුණත්, ඔහු පාරේ අයිනේ නිදාගෙන, දුම්රිය පොලේ, බස් නැවතුම් පොලේ, කොහේ හරි අහු වෙන තැනක නිදාගෙන පවා දවස ගත කරමින් ඔහු උත්සාහ කරනවා යම් කිසි විදියකට නැගී සිටින්න. ඉතින් මේ අවස්ථාවේදී ඔහු වරින් වර එහෙම ඉඳෙද්දිත් ඔහු නොයෙක් ඔහුගේ අර සහජ හැකියාව නිසා ඔහු නොයෙක් නිර්මාණ කරනවා. ඔහු කවියෙක්, ඒ වගේම රචකයෙක්, ලස්සන නිර්මාණ කරනවා, කවි නිර්මාණ කරනවා. ඉතින් ඒවා හැමතැනදීම ඔහු ඔහුගේ කැමැත්තට ඔහු ගයනවා. ඒ නිර්මාණ ඇසුනහම මිනිස්සු ඔහුට ආසා කරනවා ඒ නිර්මාණවලට. නමුත් ඒවා ලෝකයට ඉදිරිපත් කරන්න ඔහුට ආර්ථික හැකියාවක් නැහැ. ඉතින් මේම ඉන්න අතරදී ඔහුට ඔහුට හම්බෙන් ගණිකා වෘත්තියේ දෙන තරුණියක් හමු වෙනවා. ඒම චරිතය නිර්මාණය නිරූපණය කරන්නේ දක්ෂ ප්‍රතිභාපූර්ණ රංගන ශිල්පිනියක් වන වොහිඩා රහිමාන් කියන ශිල්පිනිය තමයි ඒ චරිතය නිත්ත පණ දෙන්නේ. ඉතින් ඇය මේ ගුරුදත් කිසි විටක එවැනි ඇසුරකට ඇය සමීපයට යන්නේ නැහැ. නමුත් ඔහු යම් විදියකින්ද ඔහු මුලින්ම ඇය හමු වෙනවද, ඔහු ඇය ගැන දැනගත්තයින් පස්සේ ඔහු ඇයට යම්කිසි අවවාදයක් දෙනවා. ඇයගේ ජීවිත වෘත්තිය වෙනස් කරලා ජීවිතේ අලුත් දිශාවකට ගන්න කියන අවවාදය දෙනවා. නිසා ඔහු ඇයගේ ඇසුරට යන්න උත්සාහ එහෙම දෙයක් කරන්න නැහැ. ඔහු ඒ තරම් පාරිශුද්ධ තැනැත්තෙක්. ඉතින් මෙවැනි ජීවිතය ඒ ස්වභාවය නිසාම මේ ගණිකා වෘත්තියේ යෙදිච්ච තරුණිය ඔහු ගැන උනන්දු වෙන්න පටන් ගන්නවා. ඇයට ඔහුව පූජනීය දෙයක් විදිහට පෙනෙන්න ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔහු ගැන ඇය සොයා බලන්න පටන් ගන්නවා. ඇයට ඔහුට කන්න නැති විට ඇය ඔහුට ඇය ඒ වෘත්තියේ දීලා උපයාගත්ත මුදල් ඔහු වෙනුවෙන් වියදම් කරන්න ඇය පෙළඹෙනවා. ඉතින් මේ විදිහට කාලය ගෙවිල යද්දී ඇයට ඔහුගේ නිර්මාණ මිටියක් ඇය අතටපත් වෙනවා. ඉතින් මේ නිර්මාණ මිටිය අරගෙන මේක පොතක් විදිහට පළ කරන්න ඇය යන්නේ අර ගුරුදත්ගේ පාසල් සිටුව දැන් ධනවත් ව්‍යාපාරිකයා වෙලා ඉන්න තැනැත්තා ගාවට. ඒ තැනැත්තා ළඟට ගිහිල්ලා ඇය ඒ ග්‍රන්ථය ප්‍රකාශයට පත් කරන්න ඇය උපයලා ඇයගේ අනාගතය වෙනුවෙන් ඇයගේ ලොකු අපේක්ෂාවක් තියෙනවා. මේ වෘත්තියෙන් නිදහස් වෙලා මේක ඇය මුදල් හම්බ කරගෙන මේ වෘත්තිය අත්හැරලා දාලා යම්කිසි වැදගත් ජීවිතයක් ආරම්භ කරන්න ඇයට කල්පනාව ඇගේ අතීතයේ තියෙනවා. ඇය ඒ වෙනුවෙන් තියන් හිටිය මුදල් සියල්ල අර ව්‍යාපාරිකයා ඒ ග්‍රන්ථය එතරම් ප්‍රසිද්ධ වෙන එකක් නෑ, මේක වැඩක් නෑ, මේක සම්භාව්‍ය ගණයේ නිර්මාණයක්, මේවා මිනිස්සු එච්චර කියවන්නේ නැහැ කියලා ඒක මුද්‍රණය කරන්න ඔහුගේ මුදල් වලින් මුද්‍රණය කරලා ඒකට ආයෝජනයක් කරන්න ඔහු කැමති වෙන්නේ නැහැ. නමුත් අර ගණිකා වෘත්තියේ දිච්ච තරුණිය ඇයගේ අනාගතය වෙනුවෙන් උපයපු මුදල් සියල්ල ගිහිල්ලා ඔහුට දීලා කියනවා මේක මට කොහොම හරි මේ පොත මුද්‍රණය කරන්න ඕනේ, මගේ හොඳම මිතුරෙක් ඉන්නවා, ඔහුගේ එකම අපේක්ෂාව නැත්නම් ඔහුගේ ජීවිතයේ එකම බලාපොරොත්තුව මේ පොත මුද්‍රණය කරන එක, මට ඒක කරලා දෙන්න ඕනේ කියලා ඒ මුදල් සියල්ල මේ ග්‍රන්ථයට ආයෝජනය කරනවා. ඉතින් ග්‍රන්ථය පිට වෙනවා. ග්‍රන්ථය ඉතාම නොසුද්ධපු විදිහට ඒ ග්‍රන්ථයට මිනිස්සු ඇලුම් කරන්න ගන්නවා, ආදරය කරන්න ගන්නවා. සියලු දෙනාම මේ ග්‍රන්ථය ලියපු කෙනා කවුද කියලා හොයන්න ගන්නවා. මේ කවියා කවුද, මේ ගීත රචකයා කවුද කියලා. ඉතින් අන්න ඒ අවස්ථාවේදී එතෙක් සමාජයට ආවරණේ නොවී සිටි තිබ්බ මේ ගුරුදත් මෙන්න දැන් සමාජයේ ඔහු සමාජය විසින් හොයන්න ගන්නවා. ඒ සෙවීම ඔහුට දරා ගන්න බැරි වෙනවා. ඉතින් මෙතෙන්දි කියන්න ඕනේ මේ වෙනකොට ඔහු තමන්ගේ මිතුරා හමුවීම නිසා හම්බෙන් ඒ ධනවත් මිතුරා ඔහුට අනුකම්පා කරලා තමන්ගේ රැකී ව්‍යාපාරේ සුළු රැකියාවක් ඔහුට දීලා තියෙන්නේ. ඉතින් ඒ රැකියාව කරද්දී ඒ ව්‍යාපාරික මිතුරාගේ සාදවල වේටර් වැඩ කරන්නත් ඒ ගුරුදත්ත සිදු වෙනවා. එම අවස්ථාවක තමන් කලින් තමන් පෙම් කරපු නැත්නම් තමන් පෙම් කරපු පෙම්වතිය දැන් තමන්ගේ මිතුරාගේ බිරිඳ වෙලා ඒ සාදේම ඉඳෙද්දී ඔවුන්ට සේවය කරන්න මේ ඔහුට සිදු වෙනවා. ඉතින් එහෙම ඉන්න අවස්ථාවකදී ඔහුගේ සියලු ජීවිත අපේක්ෂාවන් බොඳ වෙලා ගිය අවස්ථාවකදී ඒ
ඒ උත්සවයේදී ඒ උත්සවයකදී සම්භාෂණයකදී ඔහුගේ කවීත්වය ඉදිරිපත් කරන ඔහු තමන්ගේ බිඳ වැටිච්ච හදවතේ වේදනාව මේ කවි නැත්තම් මේ ගීතයක් තුළින් පිට කරනවා. ඒක තමයි මේ සිනමා නිර්මාණයේ මම තෝරගත්ත ගීතය. අර කලින් වීඩියෝ පෝස්ට් එකෙන් මම ගායනා කරපු. ඉතින් මම ගීතය දැන් විග්‍රහ කරන්න. අර කලින් චිත්‍රපටිය ගැන කතා කරනකොට ඒක අවසන් කරලා ඉන්නම්. එතකොට චිත්‍රපටියේ මේ ග්‍රන්ථයේ කතුවරයා සමාජයේ විසින් හොයන්න ගත්තට පස්සේ ප්‍රසිද්ධිය ධනයට ඒවට තියෙන ආසාව නිසා දැන් මේ ධනවත් මිතුරත් විශාල පරිශ්‍රමයන් මේ පොතේ අයිතිය ලබා ගන්න ඒ කටයුතු වලට යොමු කරනවා. ඒ වගේම ඌ මේ උත්සාහ කරනවා මේ දැන් මේ අවස්ථාවේ මිනිස්සු අතර මිනිස්සු මේ ගුරුදත්ත හොයනවා අඳුනගන්න. නමුත් මේ පොත ප්‍රකාශ කරපු කෙනා ඒ නිර්මාණය තමන්ගේ කරගන්න උත්සාහ කරනවා. ඉතින් තමන් ගුරුදත් පැසකින් ඉඳගෙන මේ සමාජයේ වෙන මේ කලබගෑනිය දිහා බලන් ඉන්නවා. ඔහුට කලකිරෙනවා මේ සමාජ ක්‍රමය ගැන මිනිස්සු ධනය හඹාගෙන යන හැටි, ඒවට දක්වන කෑදරකම, ඒ වගේම තමන්ට අයිති නැති නිර්මාණයක් තමන්ගේ කරගන්න දඟ කරන උත්සාහය ගැන දැකලා කලකිරිලා ඔහුට මේ ලෝකේ එපා වෙලා ඔහු මේ ප්‍රදේශය අත්හැරලම යන්න යනවා. ඉතින් ඒ අවස්ථාවේදී අර ඔහුට ඒ ඔහු වෙනුවෙන් සියල්ල කැප කරපු ඒ තරුණිය වෙත ඔහු ගිහිල්ලා අහනවා, මම මේ ප්‍රදේශය අත්හැරලා මේ සියල්ල අත්හැරලා මම යනවා, මට ඉතුරු වෙලා තියෙන්නේ මෙතන මගේ මට අයිති දෙයක් කියලා මට හැඟෙන්නේ ඔබ විතරයි, ඔබ එනවද මමත් එක්ක යන්න අලුත් ජීවිතයක් පටන් ගන්න කියලා ඔහු අහනවා. ඒ තරුණිය තමන්ගේ සියල්ල අතහැරලා ඔහු පසුපස යනවා ඔහුගේ පාද පරිචාරිකාව නැත්තම් ඔහුගේ ආදරණීය බිරිඳ වෙලා. ඉතින් මේ වගේ මෙන්න මේ සිද්ධියෙන් ඔවුන් දෙදෙනා ජීවිතයේ අලුත් ජීවිතයක් ආරම්භ කරනවා. පරණ ගෙවිච්ච අඳුරු අතීතය අතහැරලා දානවා ඒ සියල්ල සමග. ඉතින් මෙන්න මේ විශිෂ්ට නිර්මාණයක් මේ චිත්‍රපටිය අනිවාර්යෙන් බලන්න කියලා මම ආරාධනා කරනවා. ලින්ක් එක තියෙනවා වීඩියෝ එකේ. අපි දැන් ගීතේ විග්‍රහ කරගමු. ජානෙවු කේසි ලෝගත ජින්කේ ප්‍යාර කු ප්‍යාර මිලා හම්නෙ තුජ කලියොන් මාගේ කාටුන් කාහාර මිලා යනෙ මුකේසේ ලෝකත ජින්කේ ප්‍යාර කු ප්‍යාර මිලා. මම කොහොමද යන්නේ මේ ලෝකේ අත්හැරලා දාලා මට මගේ හිතේ ආදරයක් ඇති වුණා. ඒ ආදරය මම බලාපොරොත්තු වුණේ මට සුන්දර මල් කැකුලක් ලැබෙයි කියලා. නමුත් මට හිමි වුණේ කිසිම දෙයක් පළදරන්න නැති නිසරු කාන්තාරයක් වඳු ජීවිතයක්. ඊළඟට ඉන්ටර්ලූඩ් එකෙන් පස්සේ ඊළඟ පද කොටසට යනවා. කුෂියෝ කුෂියෝකි මන්සිල් ඩූටි ගම් කී ගර්ද මිලී කුෂියෝ කී මන්සිල් ඩූඩීති ගම් කී ගර්ද මිලී චාහත කී නගමී චාහේ තු ආකොන් සරදි මිලී දිල් කී බෝජු කී ඩුංග කර ගයා ජෝගම්කාර මිලා. මම සෙව්වේ සතුටේ නවතනක්. මම කුෂියෝ කි මන්සිල් ඩුන්ඩිති ගම් කි ගර්දි මිලි. නමුත් මට ලැබුණා කටුක දුක් බවින් පිරුණු මරු කතරක වැනි ස්වභාවයක්. දිල් කි බෝජු කි ඩුංග කර්ගය. මම හදවතේ ගැඹුරුම තැන් සෙව්වා මට යමක් හමු වෙයිද කියලා. මට ලැබුණේ කටුක අද්දකින් ගොඩක් පමණයි. ඉතින් මම යන්නේ කොහොමද ලෝකෙින් මේ මතකයන් අතහැරලා දාලා ඒක සිතේ කුණක තැන්පත් වෙලා සුන්දර මතකයක් ඉතුරු වෙලා තියෙද්දි මම යන්නේ කොහොමද? ඉතින් අර මංකුව මේ ගීතේ පසුබිමේදී අර ඔහුගේ හිතේ අර කලින් ඇතිවෙච්ච ආදරය ඒ ආදරය ඇතිවෙච්ච හේතුව ඒ තැනැත්තියත් තමන්ගේ මිතුරාගේ බිරිඳ විදිහට එතන ඉන්නවා. ඔහුට ඒ සියලු හැඟීම් දරාගෙන තමයි ඔහු මේ ජීවිතේ කියන්නේ. බිගත් ගයා බිගත් ගයා හර සාත් දේකල් පල්ජෝ
කාසත් මම බිඳ වැටුණා මම බිගට් ගියා මම බිඳ වැටුණා මේ සියලු දෙනාම දකිමින් මොහොතින් මොහොත මගේ මේ මේ දේවල් දකිනකොට මොහොතින් මොහොත මම බිඳ වැටීමට ලක් වෙනවා කිසිකෝ ෆර්සත් ජෝතා මේ දීවානෝ කුහා කාටද මේ ලෝකේ වැඩියෙන්ම දුක් කරදර වේදනා ලැබුණේ ආදරය වෙනුවෙන් පෙනී සිටි අයටයි දිල් කී බෝජු තේ දුංග කර ගයා යෝගම් කාර් මිලා හම්නේ තුජ කලියොන් මාකි කාටුන් කාර් මිලා जाने वो कैसे लोग थे जिनके प्यार को प्यार मिला මම කොහොමද යන්නේ මේ ලෝකේ අතහැරලා මගේ හිතේ මෙන්න මේ ස්වභාවයක් ඇති වෙලා තිබුණා මට ඒක තවමත් අමතක කරගන්න බැරුව ඉසිකු ජීනා කැහෙතී හේ තෝ යූ හී ජී ලෙන්ගේ මේකට නම් මම කියන්නේ ජීවිතය කියලා මේකට මේක නම් මට ලැබිච්ච ජීවිතය මේක නම් ජීවිතය කියන්නේ මම මේ ජීවිතය ගෙවා දමන්නම් ලබ්සෙලෙන්ගේ ආසුපීලෙන්ගේ මම නිහඬව ඉන්නම් මම ප්‍රශ්න කරන්න යන්නේ නැහැ ඒක ගැන මම නිහඬව ඉන්නම් මේ මතේ මගේ ලැබීම කියලා හිතලා මම දිවරේ ආසු පීලෙන්ගේ මන් දිවාරයක් කඳුළු බීලා මේක ඉවසගෙන ඉන්නම් කියලා ඔහු තමන් එක්කම පොරොන්දුව කරගන්නවා ඥානේ ඔකේසේ ලෝකත ජින්කේ ප්‍යාරකු ප්‍යාර මිලා ආදරය හදවතේ ඉපදුනා ආදරයට ආදරයක් හමු වුණා ඒ මතකය හදවතේ ගැඹුරින්ම දැන් තැන්පත් වෙලා තියෙනවා ඉතින් අන්නේ ඒක නිසා මට මේ ලෝකය අතහැරලා යන්න විදියක් නැහැ මා කියන ප්‍රශ්නාර්ථය සමග තමයි ගීතය අවසන් කරන්නේ නමුත් ඔහුගේ ප්‍රශ්නෙට මං කිව්වා ගීතය අවසානයේ පිළිතුරක් ලැබෙනවා අර ඔහු බලාපොරොත්තු නොවෙච්ච විදියට පසුකලක ඔහුට හම්බ වෙච්ච තැනැත්තිය ඔහුගේ ජීවිතයට ලැබිය යුතු සැබෑ තැනැත්තිය බවට පත් වුණා අර ඔහු දුවටපත් වෙලා ඔහුට හැකියාවක් නැති වෙච්ච වෙලාවේ ධනවත් ව්‍යාපාරිකයා එක්ක විවාහ වෙච්ච තැනැත්තිය නෙවෙයි සැබෑම ඔහුගේ අයිතිකාරිය බවට පත් වෙන්නේ අර පසෙක හිටිය නමුත් ඔහු වෙනුවෙන් සියල්ල කරපු තැනැත්තිය. ඉතින් හරි මානුෂීය හැඟීම් පුබුදවන සුන්දර කතන්දරයක් ලස්සන නිර්මාණයක් රස විඳින්න මොනවාන් ලින්ක් එක දීලා තියෙනවා. ගීතයත් මම විග්‍රහ කරා බොහොම කෙටියෙන් වුණත් මේ දාර්ශනික ගීත බොහොම වෙලා ආරම් විස්තර කරන්න වෙනවා නමුත් මේ වීඩියෝ අනවශ්‍ය විදියට දික් වෙන නිසා ඒක බොහෝ එවිට ගැටලුවක් වෙන නිසා බොහෝ දෙනෙක් එච්චර තම කාලය ගැන ප්‍රශ්න තියෙන නිසා මම එච්චර දිග වීඩියෝ කරන්නේ විනාඩි 20කට උපරිම සීමා කරන්න උත්සාහ කරනවා පැය භාගයකට උපරිම කරන්න ඉතනින් එහාට ලොකු දේවල් තියෙනවා නම් මගේ බ්ලොසම්ස් ෆැමිලි අපේ බ්ලොසම්ස් ෆැමිලි YouTube channel එකට තමයි අප්ලෝඩ් කරන්නේ. ඉතින් සමහරවිට වීඩියෝ දිග වුණාම Facebook එකට දාන්න අමාරුයි. ඒතකොට channel එකේ link එක බ්ලොසම්ස් ෆැමිලි channel එකේ link එක Facebook එකෙන් දාලා ඔබට YouTube එකට ගිහිල්ලා ඒක බලන්න මම සලස්සනවා. ඉතින් මේ වීඩියෝ එකත් ඔබට ඉදිරිපත් කරා. ඊළඟ වැඩසටහනකින් නැවත හමු වෙමු මේ අපේ පෙරදිග ප්‍රමුඛ නිර්මාණ ශාස්ත්‍රයේ තියෙන හද පුබුදු වෙන මෙවැනි වැදගත් නිර්මාණ ගැන ඔබ දැනුවත් කරමින් ඔබේ රසවින්දනය උසස් කරන්න මම කැප වී ඉන්නවා මම සුරච්චාමර ගීතිකා ඇල්බම් එකෙන් නැවත හමු වෙමු